මේ අලුත් වීඩියෝ එකක් තියෙනවා පොඩ්ඩක් බලන්නකෝ. මේ යන්නේ ඇත්තටම මේ එක්කෝ මේ මනුස්සයාගේ තාත්තගේ අම්මගේ තාත්තගේ වෙන්න ඕන මේ පාර. එහෙම නැත්තම් මේ මිනිහා සල්ලි දීලා ගන්න ඕන. ඉතින් ඇත්තටම මේ රටේ මිනිස්සු මොනතරම් මෝඩද බලන්නකෝ. දැන් මේ පිටිපස්සේ කාර් එකේ එන මනුස්සයා මේ මනුස්සයාට හෝන් කරනවා අයින් වෙන්න කියලා. අයින් කරගන්න ඕන තරම් මේ පාරේ ඉඩ තියෙනවා. ඒත් මේ මනුස්සයාගේ තියෙන ඔලොමොට්ටලකම කියන්නේ බලන්නකෝ බයිසිකලේ එන හැටි. ඉතින් ස්කූටර් එකක එන මනුස්සයා ඔහොම නම් මේ මනුස්සයාට බැරි වෙලාවකවත් ඔය බවුසරයක් ලොරියක් වගේ දෙයක් අහු වුණොත් කොහොම පාරේ යයිද? ආයි කාටවත් මනුස්සයා පාරේ යන්න දෙන්නේ නෑ. ඌම විතරයි යන්නේ. අනේ මන් දන්නේ මේ රටේ මිනිස්සු කවදා හැදෙයිද කියලා. මට නම් හිතෙන්නේ මේ විදිහේ එක්කෝ මනුස්සයා මිනිහට බයිසිකලයක් තියෙන හින්දා මිනිහා අර කාර් එකේ එන මනුස්සයත් එක්ක තරහයි. එහෙම නැත්තම් එක්කෝ මේ ඔළුවේ මොකක් හරි අවුලක් තියෙනවා. ඔය චුට්ටක් බලන්නකෝ. අයින් වෙන්නෙම නෑනේ පාරෙන්.